ආයුබෝවන් ඔයාලා හැමෝටම නිශී ප්ලාන්ට් වෙතින් ගෙන පළවෙනි මල් පැළ සේල් එක. මල් පැළ වර්ග 13ක් තියෙනවා. මම ඔයාලට කියනවා මුලින්ම මල් පැළ ගන්න පළවෙනි පස් දෙනාට රුපියල් 1000ට වැඩියෙන් ගන්න පළවෙනි පස් දෙනාට මං ෆ්‍රී දෙනවා පෝච්චි පහක්. ෆ්‍රී දෙන පෝච්චි පහක්. අපි බලමු පළවෙනියට තියෙන මල් පැළේ මොකක්ද කියලා. පළවෙනියට තියෙන්නේ අංක එකෙන් එපීසියා එකක්. අංක 1 එපීසියා හරි ලස්සනට ඒක තියෙනවා රෝස පාට. මේ පාර සේල් එකේ තියෙන රෝස පාට විතරයි. ඊළඟ සේල් එකේදී මම ඔයාලට තව පාට අරගෙන එන්නම්. ඒක වෙනවා 150ක්. හොඳට හැදිලා තියෙන්නේ පොඩි පැළයකුත් තියෙනවා ලොකු පැළයකුත් තියෙනවා. ඒ ඔය පොට් එකම වෙනවා 150ක්. හරි ලස්සනට හැදිලා තියෙනවා. රෝස පාට මලකුත් එක්ක ඒක 150යි. ඊට පස්සේ අපි යමු අංක දෙකෙන් බලන්න මොකද්ද තියෙන්නේ කියලා. අංක දෙක. අංක දෙකෙන් තියෙන්නේ රෙඩ් කොංගෝ එකක්. ඒ රෙඩ් කොංගෝ එක වෙනවා රුපියල් 350ක්. රෙඩ් කොංගෝ එක අංක දෙකෙන් රුපියල් 350යි. ඔයාලට පේනවා ඇති හොඳට හැදිලා තියෙන්නේ පැලේ මුලුත් එළියට ඇවිල්ලා පේනවද? හොඳට පැලේ හැදිලා තියෙන්නේ. ඒක වෙනවා රුපියල් 350ක්. ඔයාලට මේ පැලේ 350කට ගන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු අංක තුන. බලමු අංක තුන. ඔයාලට කිව්වා වගේම ඔයාලට පුළුවන් පෝච්චි පහක් ෆ්‍රී ගන්න පළවෙනි කස්ටමර්ස්ලා පස් දෙනා අතරට එකතු වෙලා රුපියල් 1000ට වැඩියෙන් මල් ගන්න පැළ ගන්නත් ඕනි. අංක තුනෙන් තියෙන ස්නේක් ප්ලාන්ට් එක. ඒක මේ පාට තියෙනවා. තව අනිත් කොළ පාට තියෙනවා. මං ගාව වර්ග තුනම තියෙනවා. එකක් වෙනවා 200. රුපියල් 200යි වෙන්නේ හොඳට මුල් අල්ලලා හොඳට හැදිලා තියෙන්නේ පැළ. ඔයාලා වතුර එහෙම දානකොට මේ කොළ වලට වැටෙන්න වතුර දාන්න එපා. පස් මාධ්‍යයට විතරක් වතුර දාන්න. හොඳට හැදෙනවා පැළ. ඔයාලට හදාගන්න පුළුවන් ඒකෙන් පැළ එනවා පැළ. ඊට පස්සේ තියෙන්නේ කැලතියා එකක් අංක හතරෙන්. ඒ කැලතියා එක හරිම ලස්සනයි. අංක හතරෙන් තියෙන්නේ කැලතියා. ඒක ඔයාලට මං පෙන්නන්නම්. ඔය බලන්න කොළේ යට තියෙන්නේ දම් පාට. කොළේ උඩ කොළ පාටයි යට දම් පාටයි. පේනව නේද? හරිම ලස්සනයි ඒ කැලතියා එක. ඒක වෙනවා 250ක්. මං ගාව තව පැළ තුනක් තියෙනවා මේකත් එක්ක. ඔයාලට ඉක්මන් කරොත් ගන්න පුළුවන්. අංක හතර 250යි. ඊට පස්සේ තියෙන ලිලි එකක්. හරිම ලස්සනයි මේක ඔයාලට පේනවා ඇති. කොළේ එක එක මෝස්තර තියෙනවා. සුදුයි කොළයි මික්ස් වෙලා. හරිම ලස්සනයි. ඔය පොඩි කොළයක් තියෙනවා. ඒක හොඳට මේ අලුතෙන් ආව කොළයක්. හොඳට මුල් අල්ලලා තියෙන්නේ පැලේ. ඒක වෙනවා 500ක්. පේනවද ඔයාලට? හොඳට කොළ හැදිලා තියෙනවා. ලොකුවට හොඳට කොළ හැදිලා හරිම ලස්සනයි ඕක. ඒක වෙනවා 500ක්. අංක පහ 500යි. පේනවද ඔයාලට? හරිම ලස්සනයි ඒ කොළේ. අර යට පැත්තත් හරිම ලස්සනට හැදිලා තියෙනවා. ලිලි එක 500ක් එනවා. ඔයාලට ඔය හිටවන්නත් පෝච්චි ෆ්‍රී ගන්න පුළුවන් පළවෙනි කස්ටමර්ස්ලා පස් දෙනා අතරට ආවොත්. ඊට පස්සේ තියෙන හැලි හබරල. ඔයාලා මේක දැකලා ඇති. අංක හයෙන් තියෙන හැලි හබරල. ඒකේ පොඩි ගහකුත් ගස් තියෙනවා, ලොකු ගසුත් තියෙනවා මං ගාව. ඔය මං පෙන්නන්නේ ලොකු ගහක්. ඔයාලට පේනවද හරිම ඝනකම් කොළේ, ඔය කොළේ ලොකු වෙනවා තව. පැළ ගොඩාක් හදා ගන්න පුළුවන් මේවෙන්. ඝනකම් කොළේ හරිම ලස්සන හැකිලිලා වගේ තියෙන්නේ. ඔය ලොකු පැළේ දෙනවා මම 450කට. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති පොඩි පැළයකුත් තියෙනවා. ඔය මම දැන් පෙන්නන්නේ ඒකේ එහා පැත්තේ තියෙන පොඩි පැළයක්. ඒකෙත් හොඳට චූටි කොළ දාලා පේනවද ඔයාලට? චූටි කොළ දාලා හොඳට හැදලා තියෙන්නේ. හොඳ පැළ මුල් හොඳට අල්ලලා තියෙන්නේ. ඒ රැලි හබරල එක පොඩි එක 250කට දෙන්න. පේනවද ඔයාලට? චූටි කොළ දාලා තියෙනවා. කොළයක් එනවා. හොඳට මුල් අල්ලලා තියෙන එක. ඒක 250යි. ඊට පස්සේ අංක 7. බලමු අංක 7 මොකද්ද තියෙන්නේ කියලා. ඒකත් කැලතියා එකක්. ටයෝ ස්ටාර් ලොකු එක. එය කැලතියා වර්ගයක්ම තමයි. ඒකෙත් පැළ තුනක් මං ගාව තියෙනවා. ඔය පැළේ මං දෙනවා රුපියල් 300කට. ඒකේ කොළ දානවා තව යටින්. තව චූටි චූටි පැළත් දාන හැදිලා තියෙනවා. ඒක මං දෙනවා රුපියල් 300කට. කැලතියා වර්ගයක් ඒ ටයෝ ස්ටාර් ලොකු අංක 7න්. පේනවද ඔයාලට? හොඳට ලොකුවට කොළ හැදිලා හරිම ලස්සනයි ඒක. හරි ලස්සනට තියෙන යට පැත්ත දම් පාටයි, උඩ පැත්ත තියෙන්නේ අළුයි කොළයි මික්ස් වෙලා වගේ හරිම ලස්සන පැළයක් ඒක. හොඳට හදාගන්න පුළුවන් අපිට. ඊට පස්සේ තියෙන්නේ අංක 8. රතු මුස්සන්ඩා එක. මේකේ සුදු තිබ්බ සුදු නම් දැන් නැහැ. රතු පාට විතරයි දැන් තියෙන්නේ. හරිම ලස්සනයි. ඒ තියෙන්නේ මේ පැළේ විතරයි මං ගාව. ඒක රුපියල් 300කට දෙනවා මං අංක 8 300යි. හරි ලස්සනට හැදිලා තියෙනවා මල් පොකුරක් ඔයාලට පේනවා ඇති ඒක. කාලයක් ඔය මල් පොකුර ඔය විදිහටම තියෙනවා. හරිම ලස්සනයි. ඒක රුපියල් 300යි අංක 8. රුපියල් 300කට ඔයාලට ඒක ගන්න පුළුවන්. පේනවද? හරි ලස්සනට තියෙනවා. රතු පාටට. ඊට පස්සේ අපි බලමු අංක 9. අංක 9න් තියෙන්නේ ටයෝ ස්ටාර් පොඩි එකක්. ඒක කොළේ හරීම ලස්සනයි. ඔයාලට පේනවද පාට තුනක් මික්ස් වෙලා තියෙන්නේ. රෝස, කොළ, සුදු. ඔය තුනම මික්ස් වෙලා තියෙන්නේ. මං ගාව පැළ තියෙනවා හතරක් විතර. මං මේ එක එක පැළේ තමයි ඔයාලට පෙන්නන්නේ. ඔයාලට ගන්න පුළුවන්. ඒක මං දෙනවා 250කට. හරීම ලස්සනයි. ඔයාලට මං ඔය කොළේ යට පැත්ත පෙන්නන්නම්. හරි ලස්සනයි ඒක. රුපියල් 250යි. හරිම ලස්සනට තියෙනවා. ඔය කොළේ යට පැත්ත ඔයාලට පේනවද දන්නේ නෑ. පේනවද? හරිම ලස්සනයි. යට පැත්ත රෝස පාටයි. උඩ පැත්ත සුදුයි රෝසයි කොළයි ඒ පාට තුනම මික්ස් වෙලා තමයි තියෙන්නේ. හරි ලස්සනයි. අංක 9. අංක 9 ටයෝ ස්ටාර් පොඩි එක 250යි. ඊට පස්සේ අපි යන් අංක 10 බලන්න. අංක 10. ඔයාලට පැහැදිලි නම් වීඩියෝ එක මට මැසේජ් එකක් දාලා අහන්න, මං ඔයාලට පැහැදිලි ෆොටෝ එවන්නම් මේ පැළවල. අංක 10න් තියෙන්නේ ලෙමන් ලයිම් එකක්. ඒක පැළ ගොඩක් මං ගාව තියෙනවා. මං ඔයාලට කලිනුත් කිව්වා. මං එක පැළේ ගාන තමයි මෙතනින් ගෙනහලා ඔයාලට පෙන්නන්නේ. පැළ ගොඩක් මං ගාව තියෙනවා. ඒක 150කට මං දෙනවා. හොඳට හැදිලා තියෙන මුල් අල්ලලා ඔයාලට පේනවා මුල් දාලා තියෙනවා. ඔයාලට ඒ තැන් වලින් කට් කරලා පැළ හදාගන්න පුළුවන්. පේනවද මුල් අල්ලලා දාලා තියෙනවා. ඒක මං 150කට දෙනවා. ඔයාලට පැහැදිලි නම් මට මැසේජ් එකක් දාලා කියන්න. මං ආයේ පැළ ටික සේරුවගෙන ෆොටෝ ඔයාලට දාන්නම්. මට WhatsApp message එකක් දාන්න. අංක 11 තියෙන්නේ ශ්‍රී බොම්ලිඩියාඩ් එකක්. ඒක රුපියල් 300ක් වෙනවා. හරිම ලස්සනයි ඒ පැළේ. ඒක 300යි. 11 රුපියල් 300යි. පේනවද? ඊට පස්සේ තියෙනවා රෝස සිංගෝනියම් එක අංක 12න්. ඒකේ ලොකු පැළක් තියෙනවා මං ගාව, ඔය වගේ පොඩි පැළක් තියෙනවා. ඔයාලට පැළ වර්ග දෙකෙන්ම ලොකු පොඩි කියලා ගන්න පුළුවන්. රුපියල් 250යි වෙන්නේ. හරිම ලස්සනයි ඒක. රෝස පාටයි කොළ පාටයි මික්ස් වෙලා හරිම ලස්සනට හැදෙනවා. ඒක 250යි. ඔයාලට මං ආයෙ මතක් කරනවා රුපියල් 1000ට වැඩියෙන් පැළ ගන්න මගේ පළවෙනි කස්ටමර්ස්ලා පස් දෙනාට මම ෆ්‍රී දෙනවා මල් පෝච්චි පහක්. අනිවාර්යෙන් ඒක මම දෙනවා. බොරු නෙවෙයි කියන්නේ, මල් පෝච්චි පහක් දෙනවා. ඊට පස්සේ අන්තිම පැළේ අංක 13 වැරිගේටඩ් අරලි එකේ 150යි. වැඩි සාත්තුවක් ඕනෙත් නෑ. ඉක්මනට මුල් අද්දනවා. පැළ ගොඩාක් මං ගාව තියෙනවා. ඔය එක පැළයක් මං ඔයාලට පෙන්නන්නේ. ඒක 150ක් වෙනවා. ඔයාලට මේ අතු ටිකින්ම පැළ හතරක් පහක් හදාගන්න පුළුවන්. මොකද මං ඔය අතු කෑලි ඔතන තියෙනවා හතරක් විතර. හොඳට මුල් අද්දලා තියෙන්නේ. හරි. ඒ ටික තමයි තියෙන්නේ. ඔයාලා වීඩියෝ එක බලන්න. අංක 14 උත් තියෙනවා කැලතියා එකක්. ඒක හරිම ලස්සනයි. මං ගාව පැළ ගොඩාක් තියෙනවා. පේනවද? හරි ලස්සන කැලතියා එකක්. සුදුයි කොළයි මික්ස් වෙලා. හරිම ලස්සනයි, පැළ ගොඩාක් තියෙනවා. ඒක මං ඔයාලට දෙනවා 250කට. ඔයාලා ඕනි අය මට WhatsApp message එකක් දාන්න. පේනවනේ හරිම ලස්සනයි. ඕනි අය මට WhatsApp message එකක් දාන්න. මම ආයෙත් කියනවා පළවෙනි කස්ටමර්ස්ලා පස් දෙනාට ෆ්‍රී දෙනවා මල් පෝච්චි පහක්. එයාලා රුපියල් 1000ට වැඩියෙන් මගෙන් මල් පැළ අරගන්න ඕනි. අනිවාර්යෙන් පෝච්චි පහක් දෙනවා. එහෙනම් ඉතින් අදට මගේ පැළ සේල් එක ඉවර කරනවා. ඔයාලට බුදු සරණයි, යහපතක්ම වේවා. ඔයාලා මට පැළ ඕනේ නම් WhatsApp message එකක් දාන්න.